සංගීත ටෙලිනාට්‍ය ඉදිරි කතා ධාරාව විශ්වගේ කුමන්ත්‍රණය කුඩි පැකට් එකක් දමා හංසයව පොලිසියට අල්ලලා දෙයි. ජහුට ටෙලිනාට්‍ය ඉදිරි කොටස් වලදී කතාවේ තවත් උණුසුම් සහ අප්‍රසන්න හැරවුම් ලක්ෂ්‍යයක් සනිටුහන් කරමින් විශ්ව විසින් හංසයව කොටු කර ගැනීමට සූදානම් වන ආකාරය පිළිබඳවයි අප අද කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. මෙහිදී හංසයට විරුද්ධව කුඩු පැකට් එකක් යොදා ගනිමින් ඔහුව පොලිසියට අල්ලා දීමට හෙවත් බොරු චෝදනාවකට හිර කිරීමට විශ්ව කටයුතු කරනු ඇත්ද යන දැඩි කතාබහකට ලක් වෙලා තිබෙනවා. විශ්ව සහ හංසයා අතර පවතින දැඩි පෞද්ගලික තරහව සහ වෛරය අප කවුරුත් දන්නා කරුණක් වන අතර එම පළිගැනීමේ චේතනාව නිසා විශ්ව කුමන ආකාරයේ පහත් ක්‍රියාවක් වුවද පසුබට නොවන බව මෙයින් පැහැදිලි වෙනවා. එමෙන්ම මෙහිදී තවත් සංකීර්ණ තත්ත්වයක් මතුවන්නේ සමාධි සම්බන්ධයෙන් විශ්වගේ සැබෑ සිතුවිලි පිළිබඳවයි. ඇත්ත වශයෙන්ම සමාධි කෙරෙහි විශ්වගේ හදවතේ එතරම් ලොකු ගැඹුරු ආදරයක් තිබුණේ නැති බවත් ඒ පිටුපස වෙනත් අරමුණු හෝ තත්ත්වයක් තිබුණේ නැති බවත්. ඇත්තටම හංසයා සමාධිත් එක්ක ලොකු ආදරයක් එහෙම නෙමෙයි, සහෝදර බැඳීමක් තියාගෙන හිටිය බව. මේ වෙලාවේ කතා කරන්න කරුණු එකතු කරගෙන ඉන්නවා කියන ඒ කතාව තමයි අද අපි මේ වෙලාවේ ඔයාලව දැනුවත් කරන්නට යන්නේ.